හෙඩ්ෂොට් ඔන්ලි කිල් යන මැච් එකක්. හරිද? තුනයි දැන්. අම්මෝ සචින් ඕකේ. හරි එහෙනම් බොයිස් අපි මැච් එකට යන් වැඩි කතා කරන්නේ නැතුව මේ මැච් එක ඔයාලට සුපිරියටම බලන්න පුළුවන්. පට්ටම පට්ට මැච් එකක්. කට්ටියට ආසාවෙන් බලන්න පුළුවන්. ට්‍රාන්සෙල් කෙත් ඇවිල්ලා මරු ඈ. මරු ඈ. රියල් සුද්දා thank you so much මචං ආදරේ ගිෆ්ට් එකට. අපේ සුපිරිම ගිෆ්ට් එක කෙනෙක් තමයි ට්‍රාන්සෙල් කෙත්. ඉතින් thank you. Sachin සචිනුත් hat එකක් ගන්නවා thank you. ඔයා දොස්තර නෝනාට ආදරේ වගේ නේ. ඕකේ. අම්මට මේ මුන් මොබයිල් දාලා මුන් දෙන්නා මොබයිල් ඈ. TDM එකේ මොබයිල් වැඩ්ඩෝ දෙන්නෙක්ගේ පළවෙනි මැච් එක. TDM කිල් එක හැදුවට පස්සේ පළවෙනි මැච් එක ඉස්සරහට ඔයාලට බලා ගන්න පුළුවන්. මරුවට ඈ. තාම පටන් ගත්තා විතරයි ඈ. අම්මෝ මේ මුන් ඒ මේ මුන් මොබයිල්ද බං? ඒ මේ මේක බං මොබයිල්ද? කීබෝඩ් මවුස් ගහලාද බං? H4 ගේ හැලෝ. ඒ ඌගේ වෝල් ගිහිල්ලා බලහන්කෝ බං. අඩෝ මචං කැත වෝල් එකක් නේ බං ඌ ගහන්නේ. අඩේ ලයික් නෑ ලයික් නෑ කට්ටිය ලයික් නෑ. හරි පටන් ගමු. ඒ මේ මුගේ බෝල් ගිහිල්ලා බලපන් ඌ PC එකෙක් වගේ බෝල. හරි. මට මේ බලපන් මූව්මන්ට් අඩෝ PC ද බං මුන් දෙන්නා. ඒ මේ බලපන් මූ බෝල් ගහ අම්මෝ. ඕකේ ඔයා ඉසු ගේමින් එහෙම දාපන් ඉසු ගේමින්. අම්මෝ බං මේ මුන් දෙන්න නම් බං මුන් දෙන්න මේ මැච් එක බලන්න නම් මචං කතා කරලා වැඩක් නෑ ආ. අඩෝ මුන් දෙන්නගේ මූව්මන්ට් අඩෝ ඒ ඒ ඒ අම්මෝ ඩැන්සු ඒ මුන් දෙන්න නම් පාපතරයෝ දෙන්නෙක් බං ලයිව් එක පිස්සු වට්ටන්න ආපු කොල්ලෝ දෙන්නෙක් ඈ. පිස්සු වට්ටන්න ආපු කොල්ලෝ දෙන්නෙක් TDM එක හැදුවට පස්සේ ගේන පළවෙනි මැච් එක. හරිද? ගේන පළ අම්මෝ ඊ වැදිච්ච පාරවත් මං දැක්කේ නෑ නේ බං. අම්මෝ ඩැන්සෝ මං අරූ දිහා බලන් හිටියේ බං. අඩෝ රවුන්ඩ් එකට දෙකයි බං. අම්මෝ යකෝ. අම්මෝ S4K අඩෝ ඒක මං අරූ දිහා බලන් හිටියේ. උඩ පැනගෙන එන එක උඩ පැනගෙන අඩෝ ඒක නම් ලස්සන ෂොට් එකක් ඈ. හෙඩ්ෂොට් ඔන්ලි කිල් යන මැච් එකක්. හරි.